අයිබෝවන් අපේ රස කෑම channel එකට සම්බන්ධ වෙනකොට ඔයගලන්ට බොහොම ස්තුතියි. අද මම ඔයගලන්ට ඉතාමත් ප්‍රණීත අඹ වලින් හදාගෙන ප්‍රණීත බීමක් හදාගන්න හැටි ඔයගලන්ට මම හදන හැටි පෙන්වන්න සූදානම් කරගෙන තියෙන්නේ. අවශ්‍ය ඉන්ග්‍රීඩියන්ට් ටික ඔක්කොම මම මෙතන වෙනදා වගේම ඔයගලන්ට පෙන්නලා තියෙනවා. මේක ඇත්තරම ඉන්දියානු බීමක්. මේකේ නම Mango Lassi. ඔයගොල්ලෝ කවුරුද දන්නව ඇති. මේ අවශ්‍ය දේවල් හරිම සරලයි. විනාඩි 5ක් 10ක් ඇතුළත කාලයක් ඇතුළත ඉතාම සුළු කාලයකදී මේක අපිට හදා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට ගෙදරට අමුත්තු આવොත් එහෙම ඉක්මනට හදා ගන්න පුළුවන් ප්‍රණීත බීමක්. ඔයගොල්ලෝ මම මෙතන අරගෙන තියෙන නම් mango pulp එක mango ඔයගොල්ලන්ට තියෙනවා නම් අඹ fresh අඹ කපලා cubes සාමාන්‍යයෙන් කෝප්ප දෙකක විතර cube සපය ගන්න පුළුවන්. මෙතන කෝප්ප දෙකක mango pulp මම සපයගෙන තියෙනවා. ඊට අමතරව මම මෙතන විශේෂ ingredient එකක් මෙතන යොදා ගන්නවා. සාමාන්‍ය traditional mango lassi පණ්ඩ දාන්නේ නැති ingredient එකක්. ඒ තමයි ice cream. මම මෙතන ice cream කෝප්ප කාලක් අරගෙන තියෙනවා. ඒ වගේම yoghurt සමාවෙන් ice cream කෝප්ප භාගයක්. yoghurt කෝප්ප කාලක් මෙතන අරගෙන තියෙනවා. ඒ වගේම කිරි කෝප්පයක් මෙතන තියෙනවා. mango pulp එකට මේක සීනි දාලා එන නිසා මම සීනි මේකට ඇඩ් කරන්නේ නැහැ. හැබැයි ඔයගොල්ලන්ගේ රස අනුව ඔයගොල්ලන්ට සීනි එකතු කරගන්න පුළුවන් මේ බීම හදද්දී. ඒ වගේම මේ අවශ්‍ය මේ flavors strong වෙන්න මම මෙතන ලුණු ස්වල්පයක්වත් එකතු කරගන්නවා. ඊට අමතරව ඔයගොල්ලන්ට අවශ්‍ය වෙනවා blender එකක්. ඒ වගේම සර්ව් කරන්න අවශ්‍ය ග්ලාස් එකක්. අද මේ අපි හදන්නේ සාමාන්‍යයෙන් දෙන්නෙකුට විතර හදා ගන්න පුළුවන් විදිහට තමයි ප්‍රමාණය මම මෙතන ඔයගොල්ලන්ට ප්‍රසන්ට් කරලා තියෙන්නේ. හරි දැන් එහෙනම් අපි හදා ගන්න විදිහ බලමු. සමහර කට්ටිය මේකට ice cubes දානවා. මම ice cream දාන හින්දා මම ice cubes මෙතන ඇඩ් කරන්නේ නැහැ. අවශ්‍ය නම් ඔයගොල්ලෝ cool සීතල වැඩිපුර අවශ්‍ය නම් ඔයගොල්ලන්ට පුළුවන් ice cubes ඇඩ් කරගන්න. මුලින්ම මම blender cup එක අරන් මගේ කෝප්ප දෙක pulp එක මේකට දාගන්නවා. හරි. ඊට පස්සේ අපි ice cream එකට එකතු කරගන්න. ඊට පස්සේ ඔක. ඊට පස්සේ මේකට කිරි එකතු කරගන්න. ලුණු පිච් එකක් ලුණු රස අනුව එකතු කරගන්න. එච්චර මේක blend කරන්න ඕනේ නැහැ. මේක පොඩ්ඩක් blend කරාම ඔක්කොම එකට mix වෙනවා. දැන් මම ඔයගලන්ට ප්‍රසන්ට් කරන්න හැටි පෙන්නන්නම්. තාමත් ප්‍රණීත මේක කොටම්ම රසවත් බීමක්. ඔයගොල්ලන්ගේ විඩාවට මහන්සියට ගොඩක් හොඳයි. අමුත්තන් පිළිගන්නත් ඉතාම සුදුසුයි. පොඩ්ඩක් අපි බීම දාමු. අවශ්‍ය නම් මම මේක මිංචි කොලයකින් සරස ගන්න පුළුවන්. මට මිංචි කොලයක් මෙතන මම සපයගෙන තියෙනවා මේක සරස ගන්න. දැන් ඔයගොල්ලන් ලස්සනට මේක අමුත්තන්ට දෙන්න පුළුවන් මේ විදිහට. මේක ගොඩක්ම ice cream දාන හින්දා මේකේ ෆ්ලේවර් එක වෙන සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ සාම්ප්‍රදායික බොන ලස්සි වලට වඩා වෙනස්. අනිවාර්යයෙන්ම උත්සාහ කරන්න මේක හදලා බලන්න. මට කියන්න කොයි වගේද මේක කියලා. ඒ වගේම ඔයගොල්ලෝ කැමති නම් මම දාන වීඩියෝස් වලට අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඔයගොල්ලෝ කැමති recipes තියෙනවා නම් මම ඉස්සරහට ඉදිරිපත් කරන්න අවශ්‍ය අනිවාර්යෙන් comment box එකේ මට කියන්න. ඔයගොල්ලෝ හැමෝටම බොහොම ස්තුතියි.
නැවතත් මේ වගේම රෙසිපි එකක් අරගෙන ඔයගොල්ලෝ හමුවට මම එන්නම්.